හයි හොමිස් මමද ගෙනාවේ මෙන්න මේ වගේ ෆයිල් එක්ස්පලෝර එකක් මෙන්න මේ වගේ ෆයිල් එක්ස්පලෝර එකක් කරගන්න කොහොමද කියලා. ඔයාලා දන්නවා දැන් Windows 11 වල අපිට එක ෆෝල්ඩර් එකක් එහෙම නැත්නම් එක ෆයිල් එකක් තවත් ලොකේෂන් එකකට ඩිරෙක්ට්ලි මූව් කරන්න බෑ. අපිට ඒකට කරන්න පුළුවන් cut and paste. එහෙම නැත්නම් copy කරන්න පුළුවන්. අපේ හැබැයි Windows 11 මේ Windows 10 වල තිබ්බා උඩ මේ ෆයිල් එක්ස්ප්ලෝරර් එකේ රිබන් බාර් එකක්. ඒ රිබන් බාර් එකෙන් අපිට ලේසියෙන්ම ඩිරෙක්ට් ලොකේෂන් එකකට අපිට ෆයිල් එකක් ෆෝල්ඩර් එකක් මූව් කරගන්න ලේසියෙන්ම පුළුවන් වුණා. හැබැයි Windows 11 වල ඒ opportunity එක නැහැ. මම දැන් කියලා දෙන්න යන්නේ ඒ Windows 10 වල තිබ්බ රිබන් බාර් එක මෙන්න මේ Windows 11 වල ෆයිල් එක්ස්ප්ලෝරර් එකටත් ඇඩ් කරගන්නේ කොහොමද කියලා. ඉතින් වෙනම third party software එතකොට වෙන site වලින් මොනවද download කරගන්න බෑ අපිට මේක මේ inbuilt setting වලින්ම මේක හදාගන්න පුළුවන්. ඉස්සෙල්ලාම ඔයා මෙතනින් run reg edit කියලා ගහන්න ඕනේ. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙතනම කෙලින්ම ගහන්න registry editor මෙතන ගන්න පුළුවන්. මෙතන ගහලා ඔයාලට open කරගන්න පුළුවන්. මම ඔයාලට කැමති විදිහක් මෙතන registry edit කියලා ගහලා මෙතනින් search කරලා app එක open කරගන්න පුළුවන්. නැත්නම් මෙතනින් app එක open කරගන්නත් පුළුවන්. registry edit එකට ඇවිල්ලා local machine software Microsoft Windows current version shell extension හරිද මේ තියෙන path එකට යන්න ඕනේ. computer local machine software Microsoft Windows current version shell extension කියන location එකට යන්න ඕනේ. ගිහිල්ලා මෙතන alt folder එකක් හදාගන්න new key එක. එතන ඔයා key එකේ නම් විදිහට දෙන්න ඕනේ block කියලා. block කියලා දෙන්න ඕනේ. ඊට පස්සේ මෙතන අලුත් string value එකක් හදාගන්න ඕනේ. මෙතන දෙන්න ඕනේ මෙන්න මේ code එක. මෙතන ගිහිල්ලා code එක දෙන්න ඕනේ. code එක දීලා ඔයා enter කරන්න. මම මේ code එක දෙන්නම් ඔයාලට description එකේ copy කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා යන්න ඕනේ නැත්නම් ඔයාලට පුළුවන් machine එක computer එක ඔයාලට reboot කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් task manager එකට ගිහිල්ලා ඉවරලා task manager එකට ගිහිල්ලා file explorer එක restart කරන්න ඔයාලට පුළුවන්. file explorer එක select කරලා මෙතන restart කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේක right click කරලා මෙතන restart කරන්නත් පුළුවන්. කැමති විදිහකට ඔයාලට file explorer එක restart කරගන්න. ඔයාලට බලා ගන්න පුළුවන් Windows 10 වල තිබ්බ අර ribbon bar එක මේ Windows 11 එකටත් ඇඩ් වෙලා තියෙනවා.
ඔයාට මේක අවුල් වගේ නම් ඔයාට මේක අයින් කරගන්නත් පුළුවන්. අර කලින් පාත් එකටම ගිහිල්ලා රෙජිස්ටර් එඩිටර් එකේ කලින් පාත් එකටම ගිහිල්ලා මේ බ්ලොක් කියන එක මෙතනින් ඩිලීට් කරලා දාන්න පුළුවන්. එතන ඩිලීට් කරලා දාලා ඉවරලා අයත් ඔයා ටැක්ස් මැනේජර් එකට ගිහිල්ලා අයත් ඔයා ටැක්ස් මැනේජර් එකට ගිහිල්ලා මෙතන Windows Explorer කියන එක රීස්ටාර්ට් කරන්න. එතකොට බලා ගන්න පුළුවන් ඔයාලට අයත් අර Windows 11 වලට ඩිෆෝල්ට් ආපු ribbon bar එකම තියෙනවා. හරි. Thank you.